අද අපි කතා කරන්නේ Apple සමාගමෙන් රිලීස් කර අලුත්ම අලුත් Apple iPhone 15 series එක ගැන. ඉතින් ඔයාලා දන්නවා හැම අවුරුද්දෙම සැප්තැම්බර් මාසේ තමයි අලුත් iPhone එක රිලීස් කරන්නේ. ඉතින් මේ අවුරුද්ද රිලීස් කරේ Apple iPhone 15 series එක. හරි, මුලින්ම Apple සමාගම මෙන්න මේ අලුත්ම අලුත් Apple Watch Series 9 එක තමයි රිලීස් කරේ. ඔයාලට මේ ස්ක්‍රීන් එකේ බලා ගන්න ලැබෙන්නේ අලුත්ම Apple Watch Series 9 එක. ගිය අවුරුද්දේ Apple Watch එකට වඩා මේකේ health එක new effects වගේම අලුත්ම අලුත් animation Series 8 එකට වඩා හොඳ battery health එකක් වගේම ස්පෙෂල්ම දේ තමයි ඔයාගේ iPhone එක ඔයා ළඟ නැත්නම් ඒක හොයාගන්න බැරි නම් ඒක හොයාගන්න පුළුවන් හැකියාවත් මේ Apple Watch Series 9 එකේ බලා ගන්න පුළුවන්. මං ඊළඟට මේ Apple Watch Series 9 එකේ දැක්ක ගොඩක්ම සුපිරි ෆීචර් එකක් තමයි මේ ඇඟිලි දෙකක් ටැප් කරලා මොකක් හරි ඇක්ෂන් එකක් ගන්න පුළුවන් හැකියාව. ඒකට උදාහරණයක් විදියට ඒගොල්ලෝ පෙන්නුවේ මෙන්න මේ විදියට ඇඟිලි දෙක ටැප් කරලා කෝල් එක ආන්සර් කරන්න පුළුවන් විදිය. අපිට කැමති නම් මේ විදිය තවත් ඇක්ෂන් එකක් මේකට ප්‍රෝග්‍රෑම් කරන්න උනත් හැකියාව තියෙනවා. ඉතින් අපි වැඩක් කර ඉන්නවා නම් අපිට තනි අතින් උනත් මේ විදියට කෝල් එකක් ආවහම ඇඟිලි දෙකක් ටැප් කරලා ඒ කෝල් එක ආන්සර් කරන්න වගේ හැකියාව මේ Apple Watch Series 9 එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම දැකපු ගොඩක් හොඳ ෆීචර් එකක් තමයි අන්නේ ෆීචර් එක. ඔන්න ඉතින් ඊළඟට Apple සමාගම විසින් රිලීස් කරේ මෙන්න මේ Apple Watch Ultra 2 version එක තමයි මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න ඊළඟට තමයි Apple iPhone 10 ගැන කතා කරන්න යන්නේ. ඉතින් ගිය අවුරුද්දේ ආවේ Apple iPhone 14 එක, 14 Plus එක, 14 Pro එක, ඒ වගේම 14 Pro Max එක. ඉතින් මේ අවුරුද්දෙත් ඒ විදියටම ෆෝන්ස් 4ක් රිලීස් වුණා. iPhone 15 එක, 15 Plus එක, 15 Pro එක, 15 Pro Max එක. ඉතින් iPhone 15 එක සහ 15 Plus එක ගත්තාම ඒ දෙකේ ස්ක්‍රීන් සයිස් දෙකෙන් තමයි ෆෝන් දෙකේ වෙනසක් සිදු වෙන්නේ. අනිත් කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ iPhone 15 Pro එක සහ 15 Pro Max එක ගත්තාම ඒකෙත් වෙනසකට තියෙන්නේ ඒකේ ස්ක්‍රීන් සයිස් එක විතරයි. අනිත් හැම දෙයක්ම ගොඩක් දුරට සමාන වෙනවා. ඉතින් ගිය අවුරුද්දේ වගේ නෙමෙයි මේ අවුරුද්දේ මේ Apple phones හතරටම මෙන්න මේ Dynamic Island කියන ෆීචර් එක දීලා තියෙනවා. ඉතින් Apple event එකේදී මේ Dynamic Island feature එක ගැන ගොඩක් වෙලා කතා කරන්නත් ඒගොල්ලෝ අමතක කරේ නෑ. අපිට කෝල් එකක් ආවහම notification එකක් ආවහම අපි මොකකට හරි order එකක් දැම්මහම මේ Dynamic Island එකෙන් අපිට වෙන වාසි පාසුකම් ගැන කතා කරන්න මේගොල්ලෝ පොඩ්ඩක්වත් අමතක කරේ නැහැ. ඒ වගේම තමයි 15 Pro එක සහ 15 Pro Max එක titanium material එක use කරලා ෆෝන් එක හදලා තියෙන නිසා අපිට ගොඩක් හොඳ premium look එකක් Pro එක සහ Pro Max කියන ෆෝන් දෙකෙන් බලා ගන්න ලැබෙනවා. ඉතින් ඔයාලා දන්නවා iPhones වල මෙන්න මේ විදිහට silent button එකක් තියෙනවා. අපිට ඒක මෙන්න මෙහෙම switch on switch off විදිහට use කරන්න පුළුවන්කම මේ වෙනකන් තිබුණා. හැබැයි ඔයා මේ අලුතෙන් ආපු 15 Pro එක සහ 15 Pro Max එක ගත්තොත් ඔයාට මෙන්න මේ විදිහට tap කරන්න තියෙන button එකක් විදිහට තමයි ඔයාට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් අපිට මේ silent button එක program කරගන්න පුළුවන්. අපි ගොඩක් මේ silent button එක use කරනවා නම් ඒක silent button එකට අමතරව අපිට ඉක්මනට voice record එකක් ගන්න, camera එක on කරගන්න වගේ අපිට කැමති action එකක් මෙතනට program කරගන්නත් හැකියාව තියෙනවා. ඊළඟට තමයි Apple ලා ගොඩක් කල් ගත්ත දේ ගැන කතා කරන්න යන්නේ. ඒක තමයි මේ charging port එක. ඔයාලා දන්නව ඇති මීට කලින් හැම Apple iPhone එකකම lightning cable එකක් තමයි ඒගොල්ලෝ use කරලා තිබ්බේ. ඉතින් මේ අලුත් 15 එකට charging port එක විදියට type C එක තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ type C එක දීලා තියෙන නිසා ඔයගොල්ලොන්ට phone එක ඉක්මනින් charge කරගන්න වගේම ඉක්මනින් file transfer කරගන්න පුළුවන් හැකියාවත් Apple සමාගම විසින් ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි Apple සමාගම විසින් ray tracing
එක ගැන කතා කරා ගේම්ස් ප්ලේ කරන අය වෙනුවෙන්ම. ඒකේ අපිට මෙන්න මේ විදිහට ගේම්ස් කොච්චර පර්ෆෝමන්ස් කරනවද කියලා අපිට පැහැදිලිව ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් කැමරා ගැන කතා කරොත් 15 Pro එකේ සහ 15 Pro Max එකේ ගොඩක් හොඳ high quality cinema level එකේ කැමරා setup එකක් බලා ගන්න ලැබෙනවා. ඒ වගේම තමයි මේ විදිහට අපි ෆොටෝ එකක් වීඩියෝ එකක් capture කරනකොට Type C cable එක use කරලා අපිට වීඩියෝ එක ෆොටෝ එක වෙනත් මොකක් හරි device එකක store කරගන්න පුළුවන් හැකියාවත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් අන්තිමට කතා කරන්නේ iPhones වල colors ගැන. ඉතින් 15 එක සහ 15 Plus එක මෙන්න මේ විදිහේ colors පහකින් රිලීස් කරා. ඒ වගේම 15 Pro එක සහ 15 Pro Max එක මෙන්න මේ විදිහට titanium colors හතරකින් premium look එකක් ලැබෙන විදිහට මේ Apple Pro phones දෙක ඒගොල්ලෝ රිලීස් කරා. ඉතින් කියන්න ඕන කලින් iPhones වලට සමාන මිල ගණන් වලට තමයි මේ පාර iPhone එක රිලීස් වෙලා තියෙන්නේ. කොහොම වුණත් ශ්‍රී ලංකාවට එනකොට මේක price එක කොහොම වෙයිද කියලා නම් අපිට කියන්න අමාරුයි. අපේ රටට iPhone 15 එක ගෙන්නනකොට එක companies වලින් ගෙන්නනකොට එක අය profit තියාගෙන විකුණනකොට මේ phones වල මිල ගණන් කොහොම වෙයිද කියලා නම් හරියට කියන්න අමාරුයි. හරි එහෙනම් අපි බලමු ඉස්සරහට කොහොම වෙයිද කියලා මේ Apple iPhone 15, 15 Plus එක, 15 Pro, 15 Pro Max එක ලංකාවට ගෙනාවහම. හරි ඉතින් ඔන්න ඔය ටික තමයි දැනට මේ 2023 රිලීස් කර Apple iPhone 15 series එක ගැන කියන්න තියෙන්නේ. අපි බලමු ඉස්සරහට Apple iPhone 15 series එක මොන වගේ වැඩ කරන්න පුළුවන්ද, performance කොහොමද කියලා. ඉතින් Deneth bro channel එකත් එක්ක එකතු වුණ ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකත් click කරලා notification උත් on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි Deneth bro Instagram එකේ TikTok එකෙත් follow කරන්න අමතක කරන්න එපා.